බලන ඔබතුමාට පේනවා ඇති මේක ගණිකාවක් විදියටනේ මේක හදලා තියෙන්නේ. මේක බලන ඕනම කෙනෙකුට නිකන් කාම සංකල්පනා පහළ වෙනවා. කොම ආසනයක ඉන්න ඕන කියලා. කොහෙද ලියලා තියෙන්නේ? කොහෙවත්. ඕක වැරදි කියලා කියනවා. අපි සංවරයි වගේ නේ මීට වැඩිය. අවිනයට වැන්දහම කුසල් සිද්ධ වෙනව නම් දේවදත්ත හාමුදුරුවෝත් යන්න එපා සුගතියට නම්. ඒ අසනීපයක්. ඒ කියන්නේ භයානකම දෙයක්. ඒ කියන්නේ දෙවියන් අතර දෙවියන්ට හෝ බ්‍රහ්මයන් අතර බ්‍රහ්මයන්ට හෝ මිනිසුන් අතර මිනිසුන්ට හෝ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට හෝ යසෝදරා උත්තමාවිය ගැන නපුරු හිතක් ඇති වෙලා නැහැ. හුදෙක් බුදුරජාණන් වහන්සේට ගල් පෙරළපු දේවදත්තට යසෝදරා නැගණිය. දේවදත්තගේ මුවෙනොත් යසෝදරාට කිව්වේ නැගණිය කියලා. මේ සිල් මාතාව ගණිකාව කියලා කිව්වා. මට ඒක ඇහෙනකොට මම කීරි ගැහිලා ගියා. මේ අකනිටා බ්‍රහ්ම ලෝකේ දක්වාම පැතිරිලා ගිය උතුම් යසෝදරා උත්තමාවියගේ කීර්ති නාමයට කිසි කෙනෙක්ගේ මුවෙන් පිටවෙච්ච නැති වචනයක් සිවුරක් දාගෙන ස්ත්‍රියක්ම පිට කළානේ ඒ වචනේ. කොයිතරම් භයානක. ඒ ඔව් කාන්තාවත් ඒ යසෝදරා උත්තමාවිය ගැන සිහි බලලා ඒ විදිහේ හැඟීම ඒ වචනයක් උපමාවට හරි එන්න කොච්චර ඒ මනසේ තියෙන ව්‍යාකූල බවනේ. දැන් යට තිබ්බ ලොකුම ප්‍රශ්නේනේ මේ යසෝදරා මේ ප්‍රතිමාවේ පර්යංක ඒ යසෝදරා ප්‍රතිමාවේ වීරාසනයක් තියෙන්නේ. පර්යංක කියලා කියන්නේ ගැට ගහ ගන්නවා. මේ ආස මේ පා වලින් පා ගැට ගහ ගන්නවා. එතකොට ඒ පා මේ කලවවල ස්පර්ශ වෙනවා. භාග්‍යවතුන් වහන්සේ ඔය මේ කකුල් ගැට ගහලා විලුඹ මේ ඔය කලවවල ස්පර්ශ වෙන විදිහට අසුන් ගැනීම. මම කියන්න පුළුවන් භාෂාවෙන් ඔය කියන්නේ මේ භාග්‍යවතුන් වහන්සේ ප්‍රතික්ෂේප කරපු අවස්ථා තියෙනවා. එතකොට මේ යසෝදරා උත්තමාවියගේ ඉරිදි ප්‍රාතිහාර්ය පාන අවස්ථාවක්. සාමාන්‍ය ප්‍රතිමාවක් නිර්මාණය කරන්නේ අපි එක්කෝ ධර්ම දේශනා කරන අවස්ථාවක්, භාවනා කරන අවස්ථාවක්, ප්‍රාතිහාර්ය. යසෝදරා උත්තමාවිය පිරිනිවන් පාන වෙලාවේ තමයි මහා ප්‍රාතිහාර්ය පෑවේ. එතකොට යසෝදරා උත්තමාවිය විතරක් නෙවෙයි, මහා ප්‍රජාපති උත්තමාවියගේ මේ ප්‍රාතිහාර්ය පෑම අපදාන පාළි විස්තර වෙනවා. සකුනීව යථා කාසේ පල්ලංකේන ගමී තදා. ගිරිල්ලියක් වගේ අහසෙන් ගියා කියනවා මහා ප්‍රජාපතිය පළඟ බැඳගෙන. ඊට පස්සේ උත්තමා තේරිය අරහත්ත්වයට පත් වෙච්ච හැටි කියනවා. තස්සා ධම්මං සුනිත්වාන යථා මං අනුශාසිසා. ඒ රහත් තෙරණියගෙන් මම ධර්මය අහලා ඒ අනුශාසනාව ලබලා සත්තාහං ඒක පල්ලංකේන නිසීදින් මම දවස් 7ක් එක පළඟින් හිටියා කියලා කියනවා. ඉතින් ඒ නිසා මේ පළඟ කියන වචනේත් එක්ක පටලැවෙන්න එපා. ඉරිදි ප්‍රාතිහාර්ය පාද්දී භික්ෂුණීන් වහන්සේලා පළඟෙන් ඉරිදි ප්‍රාතිහාර්ය පාන අවස්ථා තියෙනවා. ඉතින් ධර්ම ඉගෙන ගත්තා නම් ග්‍රන්ථ ධුරේ විදර්ශනා ධුරේ ඉගෙන ගත්තා නම් හරි. දවස් 15න් 15ට දැන උගත් වියක්ත විසාදර භික්ෂූන්ගෙන් මේ සිල් මාතාවරු අවවාද අනුශාසනා ගත්තා නම් අෂ්ටගරු ධර්මවල පිහිටලා ඉන්නවා, අවුල් හැදෙන්නේ නෑ.